අවසාන මූලධර්මය තමයි ෆන්ක්ෂන්. ෆන්ක්ෂන් යනු ග්‍රෆික් නිර්මාණයක ප්‍රධාන අරමුණ සලකා බැලීමයි. ඕනෑම ග්‍රෆික් නිර්මාණයක අවසාන ඉලක්කය වන්නේ හොඳින් එය මගින් සංනිවේදනයක් ඇති කිරීමයි. නමුත් වඩාත්ම වැදගත් වන්නේ සංනිවේදනය නිවැරදි ආකාරයෙන් ඇති කිරීමයි සහ එහි අපේක්ෂිත ප්‍රතිඵලය ළඟා කර ගැනීමයි. මේ නිසා නිර්මාණයක් කිරීමට ප්‍රථම ඔබ සැලකිය යුතු කාරණා තුනක් තිබෙනවා. ඒවා නම් overview, එහෙමත් නැත්නම් දල විශ්ලේෂණයක්, requirements, අවශ්‍යතාවය හඳුනා ගැනීම, සහ outcome, අපේක්ෂිත ප්‍රතිඵල. overview එකක්, එහෙමත් නැත්නම් දල විශ්ලේෂණයක්. ඒ කියන්නේ තමාගේ සේවාදායකයාට අවශ්‍ය ඉලක්කගත කරන ප්‍රේක්ෂකයින්ව පැහැදිලිව හඳුනා ගැනීමයි. ඒ වගේම ඔහුට ඉදිරිපත් කිරීමට අවශ්‍ය විය හැකි සහ වැදගත් විය හැකි තොරතුරු හඳුනා ගැනීමයි. රික්වයර්මන්ට් එකකින් හඳුනාගන්නේ කිනම් මාධ්‍යයක් හරහා කිනම් ආකාරයකට මෙම නිර්මාණය ප්‍රේක්ෂකයින් හට ඉදිරිපත් කරන්නේද යන්නයි. උදාහරණයක් ලෙස පෝස්ටර් එකක්, එහෙමත් නැත්නම් වෙබ් අඩවියක්, එහෙමත් නැත්නම් බැනර් එකක්, හෑන්ඩ් අවුට් එකක් වගේ දෙයක් අපිට දක්වන්න පුළුවන්. දැන් අපි බලමු අවුට්කම් කියන්නේ මොකක්ද කියලා. අවුට්කම් කියන්නේ නිර්මාණයක් කෙරෙහි ප්‍රතිචාරයක් දැක්වීමට අවශ්‍ය කරන ආකාරය සහ එය කෙසේද වන්නේ සහ ප්‍රේක්ෂකයින්ට සිතීමට සහ දැනීමට හෝ ක්‍රියා කිරීමට අවශ්‍ය කොයි ආකාරයෙන්ද යන්න සලකා බැලීමයි. මේ ආකාරයෙන් නිර්මාණයක් කිරීමට ප්‍රථම මේ කරුණු සලකා බැලීමෙන් වඩාත් සාර්ථක ඵලදායී නිර්මාණයක් කිරීමට ඔබට හැකිවනු ඇත.